IPL තරගාවලිය අවසන් අධ්‍යයනයට දැන් පැමිණ අවසන් ඉතින් වනිදු හසරංගින්න RCB කණ්ඩායමට ප්ලේඔෆ් අඩියට යන්න ඊයේ තරගයේ මුම්බයි ඉන්දියස් කණ්ඩායම ජයග්‍රහණය කරන කම් බලන් ඉන්න ඕන වුණා. ඒ දෙල්ලි කැපිටල් කණ්ඩායම පරාජයට පත් කරමින් ඉතින් මේ තරගයේ දිල්ලි කැපිටල් කණ්ඩායම හා මුම්බයි ඉන්දියස් කණ්ඩායම සමග පැවතුණත් මේ තරගයේ ඇත්තටම ගොඩාක්ම වැදගත් වුණේ දිල්ලි කැපිටල් කණ්ඩායමටයි RCB කණ්ඩායමටයි. මොකද මේ තරගයේ දිල්ලි කණ්ඩායම ජයග්‍රහණය කරා නම් ඔවුන් RCB කණ්ඩායම ගෙදර යවා ප්ලේඔෆ් අටයට තේරිපත් වෙනවා. හැබැයි මුම්බයි ඉන්දියස් කණ්ඩායම ජයග්‍රහණය කරපු නිසා RCB කණ්ඩායම ප්ලේඔෆ් අටයට තේරිපත් වුණා. ඉතින් මේ තරගයේ ජයග්‍රහණය කරනකම් RCB කණ්ඩායමේ සියලුම ක්‍රීඩකින් වගේම RCB කළමනාකරුවන් පවා බලන හිටියේ නොවිසිල්ලෙන්. मैच के पटांगन कल RCB नील फेसबुक पीट नील पाट करला मुंबई इंडियंस खंडायम विधि हतम हेदुआ RCB क्रीडक अंत मुंबई इंडियंस खंडायम जर्सी एंदुआ कैसे हो ये तरंगे मुंबई इंडियंस खंडायम जयग्रहण करणवाद समगम RCB क्रीडक ने सत्र सेमरवे में विधि हटाई इतिन में तरंगे मुंबई जयग्रहण करपुनिसा एवा निधु हसरंगट विशेष सतुक वेन्न पुलवान මොකද මේ වනතෙක් IPL ඉතිහාසයේ වැඩිම කඩලු ලබා ඇති දඟපන්දු යවන්න බවට පත් වී ඇත්තේ ඉම්රාන් තහීර්. ඒ කඩලු 26ක් දවාගෙන. ඉතින් මේ වෙනකොට වනිදු හසරංග දැනට කඩලු 24ක් දවාගෙන තියෙනවා. ඔන්න ඒ නිසා ඉම්රාන් තහීර් අභිභව යමින් වනිදු හසරංගට IPL ඉතිහාසයේ වෙනස් කරන්න අවස්ථාව ලැබුණේ මහේල ජයවර්ධන පුහුණුකරු ධූරයේ දරන මුම්බා ඉන්දියස් කණ්ඩායම නිසා. අපි ප්‍රාර්ථනා කරමු වනිදු හසරංගට IPL ඉතිහාසයේ වෙනස් කරන්න ලැබෙන්න කියලා. क्रिकेट ගැන අලුත්තරතුරු බලා ගන්න ක්‍රිකට් පිස්සා අපිව subscribe කරන්න ක්‍රිකට් ගැන අලුත්තරතුරක් අරගෙන ඔයාව හම්බෙන්න ක්‍රිකට් පිස්සා එනවා ඉක්මනින්